as long as you love me. as long as මොන හරි දෙයක් වෙන තාක්කල් කියන තේරුම දෙන්න අපි මේ as long as කියන එක පාවිච්චි කරනවා. as long as you love me. you love me කියන්නේ ඔබ මට ආදරය කරනවා. මේක ඉස්සරහින් as long as කියලා දැම්මහම ඔබ මට ආදරය කරන තාක්කල් කියන තේරුම එනවා. ඉතින් as long as you love me අවුලක් නැහැ. එතනින් පස්සේ හරි. as long as මේක හරිම ලේසි. මේකෙදි කොටස් තුනක් කතා කරන්න ඕනේ. පළවෙනි තමයි මේ as long as කියන කොටස. මේකට අපි අර්ථයක් දෙන්න නම් මේකෙන් පස්සේ තව කොටසක් එකතු කරන්න ඕනේ. මම ජීවත් වෙනවා. I live. ඒතර මම ජීවත් වෙන තාක්කල් කියන්නේ මම ජීවත් වෙලා ඉන්නකම් කියන තේරුම දෙන්න අපි as long as I live. මේ as long as කියන එක අර කොටසට ඉස්සරහින් යොදනවා. ඔබ මෙහි නවතිනවා. You stay here. ඔබ මෙහි නැවතිලා ඉන්න තාක්කල්. As long as you stay here. ඔයාට නිදිමතයි. You are sleepy. ඔයාට නිදිමතව ඉන්න තාක්කල්. තව ඔයාගේ නිදිමත තියෙන තුරාවට. As long as you are sleepy. පොත් කියවන්නේ නැහැ. She doesn't read books. පොත් කියවන්නේ නැතුව ඉන්න තාක්කල්. As long as she doesn't read books. ඔවුන් අපේ රහස දන්නේ නැහැ. They don't know our secret. ඔවුන් අපේ රහස නොදන්න තාක්කල්. As long as they don't know our secret. ඔබ නීති කඩන්නේ නැහැ. You don't break laws. ඔබ නීති කඩන්නේ නැතුව ඉන්න තාක්කල්. As long as you don't break any laws. හොඳයි ඔයගලන්ට තේරෙන්නේ නැති බොහොම ලේසි මේක. මං කිව්වා මේ ගැන කතා කරද්දී අපිට කොටස් තුනක් තියෙනවා කියලා. මොකක්ද තුන්වෙනි කොටස? ඔයගලන්ට මම කියපු වාක්‍ය ටික බැලුවොත් ඔයගලන්ට තේරෙයි අපිට තව දෙයක් මේකට එකතු කරන්න පුළුවන් මේ කියපු වාක්‍ය වලට. උදාහරණයක් විදිහට ඔබ නීති නොකඩා ඉන්න තාක්කල් කියලා අපි සාමාන්‍ය තව දෙයක් කියන්න පුළුවන් ඊළඟට. ඔබ නීති නොකඩා ඉන්න තාක්කල් ඔබට නීතියට බය වෙන්න හේතුවක් නැහැ කියලා අපිට කියන්න පුළුවන්. ඔවුන් අපේ රහස නොදන්න තාක්කල් අපි ආරක්ෂිතයි. හරි? අපි ආරක්ෂිතයි කියන කෑල්ල. කොහොමද මේ කෑල්ල අපි හදාගන්නේ? අපි උදාහරණ ගමු. ඔබ නීති නොකඩා ඉන්න තාක්කල්. As long as you don't break any laws. ඔබ නීතියට බය විය යුතු නැහැ. You don't have to be afraid of the law. අන්න එහෙමයි අපි වාක්‍ය කියන්නේ. දැන් අපි මෙතන තව දෙයක් බලන්න ඕනේ. ඒ තමයි මෙතන බැලුවාම ඇත්තටම මෙතන වාක්‍ය කොටස් දෙකක් තමයි තියෙන්නේ. මේ දෙකට අපි subordinate clause සහ main clause කියලා වචන දෙකක් පාවිච්චි කරනවා. මේවා දැන ගැනීම අත්‍යවශ්‍ය නැහැ සහ බොරුවට සංකීර්ණ විතරයි වෙන්නේ. උගලන්ට මතක තියාගන්න තියෙන්නේ මේ as long as කියන එකත් එක්ක හයි වෙලා තියෙන කොටස වෙනම තියෙනවා, අනිත් කොටස වෙනම තියෙනවා. හොඳයි. අපිට පුළුවන් මෙන්න මේ කියන කොටස් දෙක මාරු කරන්න කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒ කියන්නේ as long as you don't break any laws, you don't have to be afraid of the law. වගේම you don't have to be afraid of the law as long as you don't break any laws. කියන මේ වාක්‍ය දෙකම නිවැරදි. ප්‍රශ්නයක් නැහැ. එකම විශේෂත්වය තමයි අපි මේ as long as තියෙන වාක්‍ය කොටස මුලින් කියනවා නම් අපි කොමාවක් යදන්න ඕනේ ඒ කොටසට පස්සේ. මෙතනදී ගොඩක් අය වරද්ද ගන්න ඉඩ තියෙන තැනක් තමයි මේ විදිහට වාක්‍ය මාරු කරන්න ගිහිල්ලා මේ as long as කියන වචන ඛණ්ඩ නැත්නම් as long as කියන phrase එක විතරක් මාරු කරනවා වැරදි විදිහට. ඒ කියන්නේ උදාහරණයක් ගත්තොත් අපි කෙටි උදාහරණයක් ගමු ලේසියෙන්. ඔවුන් අපේ රහස නොදන්න තාක්කල් අපි ආරක්ෂිතයි. As long as they don't know our secret, we are safe. මේක නිවැරදි. ඒ වගේම අපිට කියන්න පුළුවන් මේකම we are safe as long as they don't know our secret. මේ දෙකම නිවැරදි. එකම තේරුම එනවා. හැබැයි අපි මෙහෙම කිව්වොත් as long as we are safe, they don't know our secret.
මොකද මෙතනදි වෙන්නේ? මෙතන ව්‍යාකරණානුකූල ප්‍රශ්නයක් නැහැ. මම අර ඉස්සෙල්ලා පෙන්නපු මෙන්න මේ වාක්‍ය දෙකේම තියෙන එකම තේරුම. බලන්න as long as එක මේ වාක්‍ය දෙකේම තියෙන්නේ they don't know our secret කියන කොටස. ඒතර මම මේ කියන්නේ as long as අපේ අර අනිත් වාක්‍ය ඛණ්ඩයට මාරු කළොත් අර්ථය සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. As long as we are safe, they don't know our secret කියන එකේ තේරුම තමයි අපි ආරක්ෂිතව ඉන්න තාක්කල් ඒගොල්ලෝ අපේ රස දන්නේ නැහැ. ඉතින් අපිට කියන්න ඕනේ ඒ තේරුම නම් මෙහෙම කිව්වට වරදක් නැහැ. අපි මතක තියාගන්න ඕනේ දේ තමයි මේ as long as කියන phrase එකට පස්සේ ඒකත් එක්කම හයි වෙලා යෙදෙන කොටසට තමයි මේ තාක්කල් කියන තේරුම එකතු වෙන්නේ. අපි උදාහරණ ගමු. ඔබ ඉස්කෝලේ යන තාක්කල් ඔබට නොමිලේ නිල ඇඳුම් ලැබෙනවා. ඒතර මේ as long as කියන කොටස එන්න ඕනේ නොමිලේ නිල ඇඳුම් ලැබෙනවා කියන කොටසට නෙමෙයි. ඔබ ඉස්කෝලේ යන තාක්කල් නේද? ඉස්කෝලේ යන කියන කොටස ඔබ ඉස්කෝලේ යන කියන කොටස. ඒතර ඔබ ඉස්කෝලේ යනවා කියලා අපි කියන්නේ you go to school. නැත්නම් අපිට කියනවා you attend school. ඒතර ඔබ පාසල් යනතුරු නැත්නම් ඔබ පාසල් යන තාක්කල් as long as you attend school you will get free uniforms. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් you will get free uniforms as long as you attend school. ඒ මිසක් as long as you get free uniforms you attend school කිව්වොත් ඔගේ තේරුම නොමිලේ නිල ඇඳුම් ලැබෙන තාක්කල් ඔබ ඉස්කෝලේ යනවා වගේ තේරුම. අපි උදාහරණ බලාගෙන යන කීපයක්. ඔබ මට ගෞරවයෙන් සලකන තාක්කල් මමත් ඔබට ගෞරවයෙන් සලකනවා. As long as you treat me with respect, I will do the same for you. මෙතන මං කිව්වේ මමත් ඔබට ඒ විදිහටම කරනවා කියලා. නැත්නම් අපිට කියන්න පුළුවන් I will treat you with respect too. ඔබටත් ගෞරවයෙන් සලකනවා කියලා කියන්න පුළුවන්. මම ජීවත් වෙලා ඉන්න තාක්කල් මම මගේ දරුවන්ට බඩගින්නේ ඉන්න දෙන්නේ නැහැ. As long as I live, I will not let my children starve. Starve කියන්නේ හාමතේ ඉන්නවා කියන තේරුම. බඩගින්නේ ඉන්නවා කියන තේරුම. මේ will not කියන එක අපිට want කියලා කෙටි කරන්න පුළුවන්. මේ let කියන එක පාවිච්චි කරන විදිහකට මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයගලන්ට ඒක බලන්න පුළුවන් description එකේ link එක තියෙනවා. ඔබ පාඩම් නොකරන තාක්කල් ඔබට විභාගේ පාස් වෙන්න බෑ. As long as you don't study, you cannot pass the exam. ඔබට තේ කෝප්පයක් රස්නෙට තියෙන තාක්කල් ඒක බොන්න පුළුවන්. You can drink a cup of tea as long as it is warm. කොරෝනා වසංගතය පවතින තාක්කල් විශාල ආර්ථික නැගීමක් අපට බලාපොරොත්තු වෙන්න බෑ. As long as the corona pandemic exists, we cannot expect a huge economic recovery. මේ නම් හරි ලේසි ඉංග්‍රීසි YouTube channel එක. ස්තුතියි නරඹන. I will upload videos to this channel as long as you watch them. So I hope that you will watch all those videos as long as I upload them.